සාදරයෙන් පිළිගන්නවා EDU YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී ප්‍රසන්ටේෂන් එකක් හදන විදිහ අපි කතා කළා. ඒ වගේම ඒකේදී අපි design and themes ගැනත් කතා කළා. ඉතින් අද අපි කරන්නේ ඒ ප්‍රසන්ටේෂන් එකම තව ටිකක් වැඩි දියුණු කරන එක. ඉතින් මේකේදී අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන translation and animation කියන කොටස් කොහොමද මේ PowerPoint හරහා අපේ ස්ලයිඩ් වලට යොදාගන්නේ කියලා වෙලා. ඉතින් තාමත් ඔය අපේ YouTube channel එක එකතු වෙලා නැත්නම් රතුපත් subscribe button එක ඔබලා ඒ ළඟ තියෙන bell icon එක ඔබන්න ඉස්සරහට අපි දාන videos ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හොඳයි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම ඉන්නේ home section එකේ ඔයාලට බලන්න කලින් මම පාවිච්චි කරලා තියෙන documents මේ විදිහට බලා ගන්න. ඉතින් මට home section එකේ මේක double click කරලා open කරගන්න පුළුවන්. නැත්නම් open එකට ගිහිල්ලා මට පුළුවන් මේ කියන trees කියන presentation එක on කරගන්න. ඉතින් මම මෙතන click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට presentation එක load වෙනවා. ඉතින් දැන්ට අපි මේකේ type කරලා setting කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන මේක අලංකාර ගන්න animation and translations දාන්න. හොඳයි ඉතින් අපි ඒකට තමයි දැන් මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම මේකේ මෙන්න මේ පස්වෙනි translation site එක තෝරගන්නවා. තෝරගෙන මෙතන translations. ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ විදිහේ effects තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ යට තියෙන ඊතලයේ click කරාම more effects වලට ගිය හැකි. ඉතින් මම මේකේ Tamanට කැමති විදිහකට මේ effects හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඒ නිසා මේකෙන් කැමති effect එකක් තෝරගන්නවා මේ විදිහට. ඉතින් ඒ effect හරියන්නේ නැත්නම් ඔයාලට එකින් එක ක්ලික් කරලා බලා ගන්න පුළුවන් මේ effect කොහොමද කියලා ඉවරලා. ඉතින් මට හිතෙනවා ඒ effect එක ටිකක් හොඳයි කියලා ඉවරලා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ඒ effect එක වැඩ කරන විදිය. ඉතින් මම පළවෙනි ක්ලික් කළා 2 3 4 ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අන්තිමකට විතරයි ඉෆෙක්ට් එක වැඩ කළේ. ඉතින් ඒකට මොකෝ කරන්නේ කියලා බලුවොත් එහෙම ඔයාලට පුළුවන් මෙන්න මෙතන දෙනවා. ඉතින් ඔයාලට මේ පුළුවන් apply to all හරහා මේ slide ඔක්කොටම මේක ලබා දෙන්න. ඉතින් දැන් බලමු අපි preview කරලා. ඉතින් ඔයාලට පේන්නේ ටිකක් වෙලා යනවා කියලා. ඉතින් ඔයාලට පේන මෙතන ඩියුරේෂන් එක තප්පර 4ක් කියලා දෙනවා. ඉතින් මම මේක අඩු කරගන්නවා. තප්පරයකට වගේ. ඉතින් දැන් අපි බලමු ආයෙම ප්‍රයෝග කරලා. ඊට පස්සේ මේක තප්පරයකට කරලා අපි තප්පරයට උඩ වෙලා apply to all දෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ effect option කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන top left right bottom. ඉතින් මම මේක right පැත්තෙන් දාගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ option එක හදා ගන්නවා. ඉතින් අපි දැන් මේ slide වලට animation එකක් යොදාගෙන අවසానයි. ඊට පස්සේ අපිට බලාගන්න තියෙනවා මේ type කරපුවට අපි කොහොමද මේ animations ලබා දෙන්නේ කියන එක. ඉතින් අපි මෙතන click කරනවා animations කියන එක. ඔයාලට පේනවා නිකම් මම මේ click කරාට ඔයාලට පේනවා මෙතන කිසිම animation එකක් අපිට ක්‍රියාත්මක කිරීමේ හැකියාවක් ලබා දීලා නැහැ කියලා. හැබැයි ඉතින් මම මෙතන මේ tool box එක click කරාම ඔයාලට පේනවා මෙතන animation එකක් ක්‍රියාත්මක කිරීමේ හැකියාව තියනවා කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේවා. මෙන්න මේ වචන ටික entrance. ඉතින් මේ entrance කියන animation වලින් ගන්න අපි යම් කිසි වචනයක් තිරයට ගෙන්න ගන්න එක තමයි මේ entrance කියන animation එකෙන් කරන්නේ. ඊට පස්සේ මේ කරන්නේ emphasis animation වලින් කරන්නේ තමන් තිරේ තියෙන යම් කිසි වචනයක් එක දිගට පෙන්නන එක. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් exit කියලා ඉවරලා. ඉතින් මේ exit කියන එකෙන් කරන්නේ තිරේ තියෙන
යම්කිසි වචනයක් සම්පූර්ණයෙන්ම තිරෙන් ඉවත් කරන එක තමයි මේකෙදි කරන්නේ. ඉතින් මම trees කියන එක මුලින්ම select කරනවා. select කරලා ඉවරලා animation එකක් තෝරගන්නවා. ඊට පස්සේ මේ වචන ටිකට මම animation එකක් තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන මේ උඩ බලා ගන්න පුළුවන් start one click duration ඒ හැමදේම දීලා තියෙනවා. ඉතින් මම මේ slide show එකට යනවා. ගියාම ඔයාලට පේනවා මුකුත්ම නැහැ. ඊට පස්සේ මම එක mouse එකකින් click කරනවා. එතකොට trees කියන එක නවා. ඊට පස්සේ තව කෑල්ල. ඊට පස්සේ තව කෑල්ල. ওই විදිහට තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒක අපි නවත්තන්න ඕන හින්දා මෙන්න මේ click කරලා ඉවරලා ඒකට අපි යොදනවා start after previous කියන එක ලබා දෙනවා. ඊට පස්සේ මෙන්න මේ කොටස ක්ලික් කරලා ඒකත් අපි දෙනවා start after previous කියන එක. ඉතින් ඔයාලට පේන මෙතන නෝන බිඳුව කියලා. ඒතකොට සියල්ලම එකම වෙලාවකට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒක තමයි අපි මේ ස්ලයිඩ් එකට මේ විදිහට ලබා දෙන්නේ. ඉතින් මම ඔක්කොම ස්ලයිඩ් වලට මේක ඇඩ් කරගන්නවා මේ විදිහට. හරි දැන් අපි මේක ක්‍රියාත්මක කරලා බලමු කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. හරි ඊට පස්සේ මට මේ ෆොටෝස් මම දකින්න ඇති මේ ෆොටෝස් තුනක් ඇඩ් කරගත්තා. ඉතින් මේ ෆොටෝස් තුනට තමයි ඊළඟට මේ ඇඩ් කිරීම කරගන්න අවශ්‍යතාවය තියෙන්නේ. ඉතින් මම මේකට දෙනවා ඇනිමේෂන් එකක්. ක්‍රියාවලිය මේ ඇනිමේෂන් වල දිගටම මේ විදිහට පවත්වා ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් ඒකට මම කරන්නේ මෙතනට ගිහිල්ලා ඉවරලා ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඇනිමේෂන් පේන් කියලා තියෙනවා. ඉතින් මේ ඇනිමේෂන් පේන් කියන එක මම ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඇනිමේෂන් සියල්ල ක්‍රියාත්මක වෙන විදිහ. ඉතින් මම මෙතන දෙනවා effect option. ගියාම තියෙනවා ඔයාලට timing. එතන මම දෙනවා after previous. ඊට පස්සේ මෙතන දෙනවා repeat කියලා වෙලා repeat දෙනවා. ඒකේ මම දෙක දිගට නොනවත්තා මේ ස්ලයිඩ් එක තියෙන හින්දා until end of slide නැත්නම් ඔයාලට දෙපාරක් නම් ගැස්සෙන්න ඕනේ. තුන් පාරක්ද හතර පාරක්ද ඒ වගේ නම් මේක ඊට පස්සේ දෙනවා until end of slide කියලා වෙලා මම ඒක select කරනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න මේ timing අඩු කර ගැනීමේ හැකියාව අපිට මෙන්න මේ ස්ථානය හරහා කරගන්න පුළුවන්. ඉතින් මම අනිත් ඡායාරූප දෙකත් එහෙමම කරනවා. ඉතින් දැන් අපි ඇනිමේෂන් සියල්ලම වගේ එන්ටර් කරලා අවසానයි. ඉතින් අපිට අවශ්‍යයි දැන් කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද මේක භාවිත කියලා බලා ගන්න මේ ස්ලයිඩ් පහ. හරි අපි යන්න දැන්. ඉතින් මම අර until end of slide කියලා දාගත්තුවා වෙනස් කරගන්නවා. පස් පාරක් දක්වා අඩු කරගන්නවා. එහෙම කරලා මේක සම්පූර්ණයෙන්ම වැඩ කටයුතු අවසන් කරනවා. හරි මේ විදිහට අපි අපේ වෙනස්කම් සියල්ලම සකසා ගත්තා. ඉතින් හිතන්න ඔයාලට මේ නාට්‍රි එකයි මේකයි අතර ඔයාලා දකින්න ඇති කලින් ස්ලයිඩ් එක මේවා වෙද්දි නාට්‍රි එකට කලින් මේ ඔප්ෂන් එක එනවා. ඉතින් ඒකට අපිට කරන්න තියෙන මෙන්න මේ ෆයිල් ගිහලා ඉවරලා ඒක උඩට දාන්න. දැන් හරි මේ විදිහට තමයි අපි දැන් ඇනිමේෂන් ටික හදාගත්තේ.
ඉතින් තාමත් අපේ YouTube channel එක එකතු වෙලා නැත්නම් ඔතපස් subscribe button එක ඔබලා ඊළඟ තියෙන bell icon එක ඔබන්න. අදට ගිහින් එන්නම්. අපි SL EDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.